BR ගහන වැඩ්ඩෝ ඉන්නවද? අහුවෙන්න එපා එක එක්කවත් BR match වල. මගේ නම කිල් නොටිෆිකේෂන් වල දැක්ක ගමන් දන ගහලා යටත් වෙයන් නැත්තම් මැච් එකෙන් බැක් වෙයන්. AC 80ට ආයෙ ඉතින් සයිලන්සරේ දාගත්ත ගමන් වටේටම සටපට සත්ත පඩි. අනේ අයියේ අතට වැදුන අත කැඩුන කකුල කැඩුන ජනපද බෝල දෙකට වැදුන ගාගෙන අඬාගෙන නම් එන්න එපා. මොකද මං ගහන ෂොට් වදින්නේ ඔළුවට නෙවෙයි. ඒක හින්දා තමයි මං උඹලට වේලාසනින්ම කියන්නේ මාව දැක්කහම යටත් වෙලා දන ගාගෙන බඩ ගාගෙන වරෙන්. හැබැයි එක පරේක් හරි හිටගෙන ඉඳියොත් AC 80න් ගහලා AC 80 උණ්ඩ ඉවර වුණොත් AC 80 විසික් කරලා හරි ගහනවා. උඹලට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මෙච්චරයි. උඹලට මාව BR match එක සෙට් වුණොත් උඹලට කරන්න තියෙන්නේ මං ළඟට ඇවිල්ලා යටත් වෙලා එකටම උඹලගේ වෙපන් ටික හලහන්, ඊට පස්සේ ලූට් ටික හලහන්, අන්තිමට මට කොයින් ටික දියන්. මොකද මගේ ට්‍රැක් ලන්තේ යාළුවෝ සෙට් එක හීල් කරන්න මට මැච් එකට කොයින් ලක්ෂ 2ක් විතර යනවා. ඒක හින්දා මට කොයින් ටික අනිවාර්යෙන් ඕන. ඊට පස්සේ මං උඹලව අතෑරලා දානවා බං. මට උඹලත් එක්ක ගහගෙන ෆයිට් කරන් වැඩක් නෑ. උඹලා ඊසි බං. උඹලව මට ගේමක් නෑ. මේ වීඩියෝ එක බලන උඹලට මාව බොටෙක් වගේ පේනවා නම් 1 vs 1 එකක් ගහමු. වරෙන්ඩෝ වරෙන්. එනකොට මතක ඇතුව අතේ පිරිත් නූලක් බැඳගෙන වරෙන්. මොකද මගෙන් වදින ෂොට් වලට ඔයාලා බය වෙන්න පුළුවන්. <laughs> එහෙනම් කොල්ලෝ අපි ගියා.